My dear children, today I will be going to explain you how to obtain the maximum marks from a calculation. Right? This video I thought to do in English medium as well as Sinhala medium. මොකද මම කල්පනා කළා මේ වීඩියෝ එක සිංහල මීඩියම් අයටත් ප්‍රයෝජනවත් වෙන විදිහට කරන්න ඕන කියලා කල්පනා කළා. මොකද මාකින් ස්කීම් එකේ සිංහල මීඩියම් ඉංග්‍රීසි මීඩියම් කියලා වෙනසක් නැහැ. දෙගොල්ලන්ටම තියෙන එකම මාක්ස් තියෙන්නේ. එකම විදිහට එකම ගානට එකම විදිහට තමයි මාක්ස් දෙන්නේ. No difference between the two media. Right? Calculation problem එකකට සාමාන්‍යයෙන් ඒ calculation ප්‍රශ්නයකට පාර්ට්ස් තුනක් විතර තියෙනවා. ඒතර 150ක ලකුණු වලින් ඒක බෙදලා යන ඒ පාර්ට් එකේ ප්‍රමාණය මත බෙදලා ගියාම ඒ එක කොටසකට ලැබෙන මුළු ලකුණු ප්‍රමාණය කොහොමද සම්පූර්ණයෙන්ම ගන්නෙ? ඒකයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පුතා. දුව. Right? මෙහෙමයි. එතෙන්දී how to obtain the maximum marks කියවහම අපිට පොඩි ප්‍රශ්නයක් එනවා. මොකද අපි බලන්න ඕනේ ප්‍රශ්නයකට උත්තර ලියන්න තියෙන කාලය කොච්චරද? සාමාන්‍යයෙන් බැලුවොත් 25 minutes 30 maximum 25 minutes විතර තමයි විනාඩි 25 විතර තමයි තියෙන්නේ සම්පූර්ණ කාලය. ප්‍රශ්නේ කියවන්න ඕන, ප්‍රශ්නේ තේරුම් ගන්න ඕන, ඊට පස්සේ සැලැස්මක් ඇතුව අහන දෙයට උත්තර අපි ලියන්නත් ඕන. ඉතින්දී අපි ටයිම් එකත් එක්කලා ලොකු පෙරලියක් කරන්න වෙනවා. ඒ නිසා අපි ලියන ප්‍රමාණය අපි පුළුවන් තරම් අඩු කරන්න ඕන. අවශ්‍ය දේ විතරයි අපි ලියන්න ඕන. හුඟක් ළමයින්ට තියෙන ප්‍රශ්නයක් තමයි අපි මාකින් වලට ගියාම පේන දෙයක් තමයි ලියන්න ඕන ටික කොයි ටිකද? කොයි ටිකද අවශ්‍යයෙන්ම ලියන්න ඕන ලකුණු ගන්න. අන්න ඒ ටික තෝරාගන්න බැරිකම හුඟක් දරුවන්ට තියෙනවා. මම අද ඒ ටික ඔයාලට කියලා දෙනවා. උපරිම ලකුණු ගන්න අපි ප්‍රශ්නයකට කැල්කියුලේෂන් ප්‍රශ්නයකට කොච්චරද ලියන්න ඕන? මොනවද ලියන්න ඕන? අත්‍යවශ්‍යම තියෙන්න ඕන දේවල් මොනවද කියන එක. මම මුලින්ම කියන්න ඕනේ මෙන්න මේ ටික. හුඟක් අය කියන කතාවක් තමයි ළමයිනේ නොදන්නා කෙනෙකුට කියන විදිහට මේ ප්‍රශ්නේ උත්තර කියන්න. උත්තර ලියන්න. ඒ කියන්නේ මේ කිව්වහම නොදන්නා කෙනෙකුට මේක තේරෙන විදිහට. ඒක පට්ටපල් බොරුවක්. ඒක වැරදි සම්පූර්ණයෙන්ම. මේක හොඳට දන්න කෙනෙකුට තමයි අපි දන්න බව පෙන්වන්න යන්නේ. ඒ හින්දා අපි දන්න දේ ටිකක් කියනකොට එයාට තේරෙනවා මේ දරුවා දන්නවද නැද්ද කියන එක. ඒ හින්දා අපි වැල්වට අරන් ගොඩාක් ලියන්න අවශ්‍ය වෙන්නේ නෑ. අත්‍යවශ්‍ය දේ විතරයි අපි ප්‍රශ්නෙට ලියන්න ඕන. right? මම උදාහරණයක් තෝරාගත්තා මේ ප්‍රශ්නෙට උත්තර කියන්න. ප්‍රශ්නයක් දීලා තියෙනවා මෙන්න මේ විදිහට. මිස්ටර් එකක් තියෙනවා. ඒ මිස්ටර් එකේ තියෙනවා sodium hydroxide solid කට sodium carbonate කට solid. total mass සම්පූර්ණ බර දීලා තියෙනවා. මේකේ total mass එක 42.4 grams. 42.4ක් බරයි මේ මිස්ටර් එක. මිශ්‍රණය. මේක එතකොට අපෙන් අහන්නේ මොකක්ද? තව මේකේ තියෙනවා ඉනෙක්ටිව්. තව නිෂ්ක්‍රීය දෙයක් තියෙනවා. හුඟා ගණන් වල එහෙම එකක් දෙයක් අපිට කියනවා. නිෂ්ක්‍රීය දෙයක් කියන්නේ NaOH සෝඩියම් කාබනේට් මේ සොලිඩ් එක ගන්නකොට සෑන්ඩ් වගේ දෙයක් ඉනෙක්ටිව්. ඒක ඉනෙක්ටිව්. ඉනෙක්ටිව් කියන්නේ අපි මේ කරන්න යන කෙමිකල් රියැක්ෂන්ස් වලට කිසිම දෙයකට ඒ ඉම්පියෝ එක අපද්‍රව්‍ය ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. එයා මේකට සහභාගී වෙලා තියෙන්නේ ටෝටල් සම්පූර්ණ ස්කන්ධයට පමණයි.
ඒතර එයාත් එක්කලා අපි ඒක x කියලා හිතුවොත් එයාත් එක්කලා තමයි මේ ස්කන්ධය 42.2 වෙන්නේ. right? එච්චරයි කිසිම රියැක්ෂන් එකකට සම්බන්ධ වෙන්නේ නැහැ. අපි ඒතර මුලින්ම මේක දිය කරනවා 500ක් ඝන සෙන්ටිමීටර් ජලය. හදා ගන්නවා සොලියුෂන් එකක්. the solution was prepared. කොච්චරද පරිමාව 500 cubic centimeter. right? ඒතර අපි හිතනවා මේ 500 තමයි total volume එක. ආයතන මේ solid වලින් බර වැඩි වෙලා මොනවත් නැහැ. right? ඒකතර දිය වෙලා තියෙනවා දැන් NaOH Na2CO3. අපි දන්නේ HTN දාත් පුළුවන්. දිය වෙලා හරි insoluble හරි. right? මෙන්න මේකට there are 3 parts. මේ problem එකේ තියෙන parts 3ක්. first part එකේ කියනවා first part එකේ මේකෙන් ගන්නවා sample එකක්. 25 cubic centimeter sample එකක් ගන්නවා. ඝන සෙන්ටිමීටර් 25ක sample එකක් ගන්නවා මේ හදාගත්ත 500 solution එකෙන්. දැන් මෙතන වරද්ද ගන්න එපා. උඹලා ළමයින්ට මුල වරදිනවා. total mass එක 42.4 ඒ 42.4 දිය කරලා තමයි මේ 500 හැදුවේ. ඒතර 500 වල තමයි 42.4 තියෙන්නේ. මේකෙන් අපි අහකට ගන්නකොට ටෙස්ට් වලට 500ක්ම ගන්නේ නැහැ. this is the mother solution. මේකෙන් ගන්න සාම්පලය 25 වුණාම 500 වල තමයි total mass එක තියෙන්නේ. 25 වල තියෙන්නේ නම් ඊට වඩා අඩු ප්‍රමාණයක් කියන එක අපි ඔළුවේ තියාගන්න ඕන. ඔයාලා total mass එක හොයන්න යනකොට හුඟක් ළමයින්ට අන්න එතෙන්දි වරදිනවා. ඒ ඉන්න මේ පොඩි ඩයග්‍රෑම් එකක් අපි හදා ගන්නවා මේ ගාන හදනකොට. පොඩි ඩයග්‍රෑම් එකක් අඳිනවා. ඒතර අපි මේක කළා වගේ අපිට දැනෙන්නේ. මේක අනුමාපනය කරනවා, ටයිට්‍රේට් කරනවා HCl එක. HCl එකට අනුමාපනය කරනවා. මේකෙන් ගත්ත 25. එතකොට අපිට end point එක මේ ලක්ෂය එනවා. මේකට ගිහිලා තියෙනවා cubic centimeter 34 ගිහිලා තියෙනවා. cubic centimeter 34 ගිහිලා තියෙනවා. right? දැන් බලන්න volume එක දන්නවා. 25 අරගෙන තියෙනවා අපි මේකෙන්. ඊට මෙතන අපි නොදන්නා දේවල් මොනවද? මේ 25 ඇතුලේ මේ දෙකම තියෙනවා. HCl දීලා තියෙනවා. හැබැයි සාන්ද්‍රණය දීලා නැහැ. Concentration is not given. So there are few unknowns. මේක විතරයි අපි දන්නේ. ඊළඟට තව සාම්පල් එකක් ගන්නවා. ඒ සාම්පල් එක ඒක 25 ගන්න. අන්න එතෙන්දී very important මොකද්ද මේ 25 මේකෙන් ගත්ත සාම්පල් එකයි මේ 25 මේකෙන් ගත්ත සාම්පල් එකයි දෙකම identical. සර්ව සමයි. මේකේ තියෙන ප්‍රමාණ සියල්ලම මේකේ තේ විදිහටම තියෙනවා. මේ වගේම එකක් මෙතනක් ගත්තේ. අරගෙන මේකට ඇඩ් කරනවා මේකට දානවා බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක්. ඒතර බලන්න මේ සොලියුෂන් එකේ තියෙනවා sodium hydroxide, Na+ ions, OH- ions, sulfate ions, carbonate ions, CO3 2- ions, right? Sodium ions, sodium hydroxyl ions, carbonate ions. Barium chloride add කළොත් barium ions උත් chloride ions උත් මේකට එකතු වෙනවා. Then මොකක් වෙයිද? What will happen? Barium ions, chloride ions. Barium ions, chloride ions උත් එකතු වුණාම they react. What is the possibility? ප්‍රතික්‍රියා කරන්න තියෙන possibility එක බලන්න. OH barium hydroxide හැදෙන්න පුළුවන්.
නමුත් ඒක it is soluble. එන හැදුනයි කියලා නෑ. ඒ වගේ විදිහටම තියෙනවා අයින්ස් විදියට. එහෙනම් insoluble එකක් තමයි හැදෙන්නේ. මොකක්ද? බේරියම් කාබනේට් කියන එක insoluble. අන්න අපිට ඒ අයිඩියා එක අපි දැනගෙන ඉන්න ඕනේ. අපිට කියනවා මේ ප්‍රොබ්ලම් එකේ අවක්ෂේපයක් හැදුනලු. එහෙනම් ඒ අවක්ෂේපය මොකක් වෙන්න ඕනද? බේරියම් කාබනේට්. අන්න අවක්ෂේපයක් හැදෙනවා බේරියම් කාබනේට්. BaCO3. right? එතකොට බේරියම් ක්ලෝරයිඩ් එක්සස් වැඩිපුර එකතු කරලා තියෙනවා. එහෙනම් ඒකෙන් අපිට පේනවා මේකේ තියෙන සියලුම කාබනේට් ටික බේරියම් එක්කලා ප්‍රතික්‍රියා කරලා බේරියම් කාබනේට් විදියට අවක්ෂේප වෙනවා. right? then මේ අවක්ෂේපය පෙරනවා. ඒතර ඒකේ ප්‍රැක්ටිකල් පැත්ත තියෙනවා පෙරා සෝදා මම අහලා තියෙනවද? දැන් ප්‍රැක්ටිකල්ස් කරන්නේ නැහැ නේ ඉස්කෝලේ අවශ්‍ය නැහැ නේ. දැන් අපේ කාලේ ප්‍රැක්ටිකල්ස් උත් තිබුණා. දැන් එහෙම නැහැ. ඒතර ඒ කියන්නේ මේක දැන් පෙරලා සෝදන්න ඕන. ආසූත ජලේ. මොකද ඒ පෙරලා ලැබෙන සොලිඩ් එකේ මේ අයන්ස් උත් තියෙනවා ටච් වෙලා. ඒ ටික හේදලා යන්න ඕන. ඊට පස්සේ ඩ්‍රයි කරලා අපිට ඒක බර කිරා ගන්න එහෙම ඕනනම් බර කිරා ගන්න. right? එහෙම මෙයා පෙරලා වේලා අයින් කරලා මේ සොලියුෂන් එක ගත්තා. then බලන්න after the removal of that precipitate මේ precipitate එක අපි අයින් කළාට පස්සේ දැන් මේ ද්‍රාවණයේ තියෙන්නේ මොනවද? අපි ගත්ත තිබුණු දේවල් තමයි sodium hydroxide Na+OH- Na2CO3 plus CO3 sodium carbonate. right? then barium add කිරීම නිසා මේ කාබනේට් ටික අයින් වුණා. දැන් මේකේ තියෙන්නේ OH- ions තියෙනවා. ඒ තිබුණු ගානට sodium hydroxide තියෙනවා. හිස්ටරි මිතේ යනවා. එහෙනම් මේ වැඩේ කලේ මොකටද කියලා තේරෙනවද ඔයාලට? මෙතෙන්දී පළවෙනි අවස්ථාවේදී මේ අනුමාපනයේදී HCl එක්කලා අනුමාපනයේදී මේක දෙකම තිබුණා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් උත් තිබුණා, සෝඩියම් කාබනේට් උත් තිබුණා. සෝඩියම් කාබනේට් උත් දෙකම තියෙනවා. අපි දන්නවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් HCl එක්ක ප්‍රතික්‍රියා කරනවා. සෝඩියම් කාබනේට් උත් HCl එක්ක ප්‍රතික්‍රියා කරනවා. එහෙනම් දෙකටම ඕනේ කරන total HCl volume එක තමයි 35 කියලා අපිට හොයාගෙන තියෙන්නේ. මේ ප්‍රතික්‍රියා දෙකක් සිදු වෙනවා මෙතන. අනිත් එක මම මගේ කලින් වීඩියෝ ලෙසන් වලදී ඔයාලට උගන්වලා තියෙනවා. සෝඩියම් කාබනේට් HCl එක්කලා රියැක්ට් වෙන්නේ ප්‍රතික්‍රියා කරන්නේ පියවර දෙකකින්. දෙවෙනි සම්පූර්ණ පියවර දෙකම කම්ප්ලීට් වුණා කියලා අපි හේතු ගන්නවා දර්ශකයේ මෙතිල් ඔරෙන්ජ් ගත්තා. අන්නතර මෙතන දීලා තියෙනවා දර්ශකයේ මෙතිල් ඔරෙන්ජ් කියලා. එහෙනම් අපි දැනගන්න ඕන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සම්පූර්ණයෙන් ප්‍රතික්‍රියා කරනවා ප්‍රශ්නයක් නැහැ මොන දර්ශකයේ තිබුණත්. සෝඩියම් කාබනේට් ප්‍රතික්‍රියා කරන්නේ පිනොප්තලීන් ගත්තා නම් අපි නවත්තනකොට කොටසයි මෙතිල් ඔරෙන්ජ් ගත්තොත් සම්පූර්ණ ප්‍රතික්‍රියා සිදු වෙලා තියෙනවා. right? එහෙනම් මෙතන සිදු වෙන ප්‍රතික්‍රියා දෙකක්. ඒ දෙකටම ඕන කරන මුළු ප්‍රමාණය තමයි 34 කියලා කියන්නේ. දැන් මෙතන කලේ මොකක්ද එහෙනම්? බේරියම් ක්ලෝරයිඩ් එකතු කිරීම මගින් කාබනේට් ටික අයින් කළා. කියන්නේ සෝඩියම් කාබනේට් ටික නැති කළා. දැන් තියෙන්නේ මේ සොලියුෂන් එක පෙරලා ගත්තාට පස්සේ තියෙන්නේ මොනවද? OH- මෝල්ස් ගානට සමානුපාතිකව NaOH මෝල්ස් ගානක් තියෙනවා. දැන් මේක අනුමාපනය කළොත් මේ පෙරලා අරගෙන දැන් මේකේ තියෙන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් විතරයි OH- විතරයි රියැක්ට් ප්‍රතික්‍රියා කරන දෙයක් HCl එක
දැන් මේකෙදී අපි RHCl ද්‍රාවණයත් එක්ක ළමයි අනුමාපනය කරන්නේ. ඉතින්දි කියලා තියෙනවා 24. 24ක් කියලා තියෙනවා ගල් සෙන්ටිමීටර්. මෙතන මට පොට්ටක් කරලා දුන්නා 32 ගල් සෙන්ටිමීටර් 32යි. මෙතන 24 කියලා තියෙනවා. දැන් බලන්න එතකොට. දැන් අපි ගන්න තේරුම් ගත්තනේ. මේ සාම්පල් එකෙන් ගත්ත 25ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සෝඩියම් කාබනේට් කියන දෙකටම HCl එක රියැක්ට් වෙන්න ප්‍රතික්‍රියා කරන්න ඕන වෙනවා HCl32. අපි සෝඩියම් කාබනේට් එක අයින් කරලා හයිඩ්‍රොක්සයිඩ් විතරක් තියාගෙන අනුමාපනය කළොත් ඒ ගත්ත 25 සාම්පල් එකකට ඕන වෙන්නේ 24යි. දැන් එන අපිට පේන හොඳටම 32ක් ගියා මෙතෙන්දී දැන් යන්නේ 24යි. එන 8ක් අඩුවෙන් ගිහිල්ලා තියෙනවා දැන්. එන ඉතුරු 8 ගිහිල්ලා තියෙන මොනවටද? සෝඩියම් කාබනේට් එකල ප්‍රතික්‍රියා කරන්න. බලන්න අපි ගානේ තොර මේ වාගේ ඩයග්‍රෑම් එකකින් හදාගෙන කියවන ගමන් ඩයග්‍රෑම් එකක් අඳින්න. රෆ් ආන්සර් පේපර් එකේ තියෙන එක ප්‍රශ්නයක් නෑ. සමහරට ඔයාලට පාර්ට් මාක්ස් දෙනකොට ඔයාලා බෝඩර් ලයින් එකේ ඉන්නවා නම් මේක උදව් වෙනවා ලකුණු කීපයක් හරි ගන්න. මොකද අන්තිමට මේවත් අපිට උදව් වෙනවා මාකින් එක්සැමිනර් කෙනෙකුට ඔයාලව කඩුල්ලෙන් උඩට දාන්න. එහෙනම් මේක පාඩුවක් ඉන්නේ නෑ. රයිට්? එතකොට දැන් එන අපිට පුළුවන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට 24 යනවා නම් ඉතුරු 8 යන්නේ සෝඩියම් කාබනේට් වලට. දැන් හරි. එහෙනම් කාබනේට් කොච්චරද හයිඩ්‍රොක්සයිඩ් කොච්චරද කියලා වෙන වෙනම හොයාගන්න පුළුවන්. හැබැයි දැන් තියෙන ප්‍රශ්නේ මොකක්ද? අපි දන්නේ නෑ පුතා මේ HCl වල සාන්ද්‍රණය දන්නේ නෑ. HCl සාන්ද්‍රණය දන්නේ නෑ. ඔන්න තර්ඩ් පාර්ට් එකේ දීලා තියෙනවා. තර්ඩ් පාර්ට් එකේ කියනවා මෙතන නේ එක. අපේ අර ලැබ් එකේ තියෙනවා HCl මදර් සොලියුෂන් එක. මේ අනුමාපනයේ ගත්තා. HCl mother solution again mother solution again 25 අරගෙන HCl mother solution again මේවට අනුමාපනයට පාවිච්චි කරපු ඒ 25ට දානවා KiO3 ඔන්න දැන් මතක් කරගන්න. මේ වීඩියෝ එකක් මම කියලා දෙන්න තියෙනවා. Ki Do you remember? මතකද මේ ටික? මගේ පස්වෙනි වීඩියෝ එකේ මේ ටික තියෙනවා. ආයෙ පාර බලන්න රිපීට් කරලා. මේකට අපි කියනවා මේ අපි යන්නේ දැන් ලෑස්ති වෙන්නේ මොකටද? මම ඉතින්දි කිව්වා අයඩොමිතික අනුමාපනයක් ගැන. අයඩොමෙට්‍රික් ටයිට්‍රේෂන්. අන්න නොදන්නා දෙයක් හොයාගන්න අපි යූස් කරන එක ප්‍රැක්ටිකල් ක්‍රමයක් තමයි අයඩොමිතික අනුමාපනය. මේකටයි ලෑස්ති වෙන්නේ. එහෙනම් මේ දෙන්නම එකතු වෙලා හදනවා සොලියුෂන් එකට මොනවද? I2. I2 දෙනවා. ඊට I2 දෙන්නේ මේ ඇසිඩික් මීඩියම් එකේ. මේ H+ එකට ඉන්නෝල් වෙනවා. H+ එකලා IO3 I රියැක්ට් වෙලා I2 හදනවා. අපිට මේ ඉක්වේෂන් එක ලියන්න වෙනවා. ඊගාවට ඒ I2 ටික හොයාගත්තොත් අපිට පුළුවන් ස්ටොයිකියෝමෙට්‍රික් ඉක්වේෂන් එක හරහා ආපහු මේ හැම එකම ගණනය කරලා ගන්න පුළුවන් වෙනවා. අර I2 ටික හොයාගත්තොත්. එහෙනම් අයඩින් හදලා අපි කොහොමද I2 ටික හොයාගන්නේ? අයඩොමිතික. අන්න ඒක තමයි මේ සොලියුෂන් එක අනුමාපනය කරනවා සෝඩියම් තයෝසල්ෆේට් එක්ක. සාන්ද්‍රණය දන්න. ස්ටෑන්ඩඩ් සොලියුෂන් of sodium thiosulfate එක්ක අනුමාපනය කරපුවාම I2 ටික හොයාගත්තේ. අන්න ඒ ටික ඒ ප්‍රැක්ටිකල් එක අපිට කියලා තියෙනවා 25 අරගෙන මේ අනුමාපනයේදී කිය වොලියුම් එකක් දීලා තියෙනවා. I2 ගේ ප්‍රමාණය අන්න අයඩොමෙට්‍රික් අනුමාපනයක් තියෙන්නේ. එහෙනම් මෙතනින් හොයාගන්න පුළුවන් අපිට මොකද්ද? HCl ද්‍රාවණයේ සාන්ද්‍රණය. දැන් හරි පුතා. දුව හරියට පැහැදිලිද?
බලන්න. දැන් අපිට මේ ගාන හදාගන්න පුළුවන්. කොතෙන්ද පටන් ගන්න ඕනේ? කෙමිස්ට්‍රි ප්‍රොබ්ලම්ස් වල හැටි 90% එමය. ආපහු අපි දැන් යන්න ඕන. ආපහු යනවා දැන් මුලට. අගේ ඉඳලා දැන් යනවා පියවරෙන් පියවර මුලට යනවා. ඉතින් එහෙම යන්න නම් මේ ටික තේරුම් ගන්න ඕනේ. යන්න මේ ටික තේරුම් ගන්න ඕනේ. දැන් ඒතර මේ ටිකට අපිට විනාඩි 5කින් විතර ඉවර කරන්න ඕනේ. ටක් ටක් ගාලා රෆ් ඩයග්‍රෑම් ටිකක් ඇඳලා මේ ටික ලකුණු කරලා ලකුණු කරලා ඒතර ගිහිල්ලා දැන් අපේ ඔළුවේ තියෙනවා යන ක්‍රමේ තියෙනවා. දැන් පටන් ගන්න උත්තර ලියන්න. ඔන්න මුලින්ම අපෙන් අහනවා පළවෙනි එක HCl ද්‍රාවණයේ සාන්ද්‍රණය කීයද? මේ අනුමානයට ගත්ත HCl ද්‍රාවණයේ සාන්ද්‍රණය අහනවා කීයද කියලා. පැහැදිලිද? අන්න ඒතකොට එන අපි දැන් ඒකේ සාන්ද්‍රණය දැන් හොයාගත්තේ හැකි. right? කොහොමද යන්නේ? අයි පටන් ගන්නවා මෙතන අයඩමිටික් අනුමාපනයේ. සෝඩියම් ඩයිසල්ෆේට් එක අපි ලියන්නේ S2O3 2-. මතකද? S2O3 2- ඔක්සිකරණය වෙනවා S4O6 2- වලට. S4O6 2- වලට ඔක්සිකරණය වෙනවා. ඊතර මේක දෙකක් ඕනේ බැලන්ස් කරන්න. මෙතන අපි දානවා balance 2 electrons 4 electrons තියෙනවා මේ පැත්තේ 2 electrons දාලා balance කරියයි. අන්න එන ඔක්සිකරණය. මොකද ඔයාලට මතකයිද මම ගිය පාර මගේ වීඩියෝ එකෙත් පෙන්නුවා මේ redox equation ලියන හැටි මේවා balance කරන හැටි. මේ පැත්තේ ඉලෙක්ට්‍රෝන එකතු කරන්න උනොත් ඒක ඔක්සිකරණයක් කියන එක මම කියලා දුන්නා. ඒව රිපෙර් කරන්න. ඊතර මෙහත් එක්ක රියැක්ට් වෙන්නේ මොනවද දැන්? මේකේ තියෙන I2. I2 රියැක්ට් වෙලා මෙයා ඔක්සිකරණය වෙනකොට I2 ඔක්සිහරණය වෙනවා 2I- බවට ඉලෙක්ට්‍රෝන දෙකක් එකතු වෙනවා මෙතෙන්ට. අන්න මේක තමයි අයඩෝමෙට්‍රික් අනුමාපනයේ තුලිත අයනික සමීකරණය. ඒතර ඉලෙක්ට්‍රෝන කැපිලා යනවා 2s2O3 2- plus I2 හැදෙනවා 2I- plus S4O6 2-. අපි ඒක 1 කියලා මාක් කරමු. equation 1. Now the disulfate volume is given. Disulfate volume is given. It is volume of disulfate is 25. Right? Then today I'll show you how to calculate according to our time. Right? එහෙනම් අපි දන්නවා නම් මෙතන තියෙන volume එකයි concentration එකයි disulfate ද්‍රාවණේ we can find out the number of moles in one. Now you can do it. This question is given in 2011. Each question. Select and do it. දැන් අපි ලියන්න පටන් ගත්තේ දැන්. ඔන්න දැන් උත්තර ලියනවා. එහෙනම් පළවෙනියෙන්ම ලියන්න පටන් ගන්න මෙන්න first answer එක ලියව මේ equation එක. දැන් මේ දෙකටම ලකුණු හම්බෙලා මේකට ලකුණු හම්බ වෙනවා 5. In 1 now I2 N2 over N1 over 2 මෙන්න I2 moles ගන්න. එහෙනම් මේ අනුමාපනයේදී ඩයිසල්ෆේට් එක අනුමාපනයේදී මේ ද්‍රාවණය මේක I2 moles කියලා තියෙනවා N1 over 2. N1 අපි දන්නවා ඩයිසල්ෆේට් ද්‍රාවණයේ දත්තවලින්. right? ඔන්න පළවෙනි පියවර. දැන් I2 කොහෙද හැදුනේ? I2 හැදුනේ මෙතන. KiO3 Ki මේ දෙක I2 හැදුවා. H+ medium මේක. දැන් අපි යනවා A reaction එකට. right? now first part as the second part you must write
IO3 minus KIO3 minus gives I2. 2IO3 gives I2. Then you can balance it. This equation is I had given you in my previous video. Then I minus 2I minus is given from the Ki, also form I2 in acidic medium. So this equation you can write down and find out the final equation, and you can calculate. You can take the second equation. මේ equation එකේ ලියනවා මම සේනව ලියන්නේ නැහැ. You must do it. 6I2 එනවා මෙතන අපි balance කරනකොට 12H plus එනවා මේ පැත්තේ balance වෙලා එනකොට. මේ 6I2 තමයි අපි මේ හොයාගත්තේ. මෙතන ඇතුළු I2 ටික තමයි මේ හොයාගත්තේ. දැන් මෙතනින් මෙතෙන් යනකොට ඒක 6 වෙන්නේ නැහැ. 6 වෙන්නේ නැහැ. මෙතන හැදුණු I2 ටික මෙතන තමයි I2 6 විදියට මෙතන හැදුණු ටික මේ තියෙනවා I2 විදියට. එහෙනම් මේ ටික දැන් දන්නවා. අපි එහෙනම් ඒක අරන් මෙතෙන්ට යනවා. N1 over 2 mole of I2. How much of H plus? Twice. That means N1 mole of H plus. අන්න අපි H plus moles ගන්න හොයාගත්තා. 8 plus moles ගාන තමයි තිබුණේ අර HCl mother solution එකෙන් ගත්ත 25 වල. ඔන්න දැන් අපිට කියන්න පුළුවන්. Now we know that අපි කොච්චරද H plus moles ගාන NH plus in 1 mole. මේ කීයකද 25 වල. Therefore H plus concentration equals N1 over 25 into 1000 moles per cubic decimeter. This is the concentration of the HCl solution. Now we know that value. If it is X, now we had calculated the concentration of HCl solution using these two equations. You have to write only these. Not need to write down any word. කිසිම වචනයක් ලියන්න ඕනේ නැහැ. equation ටික දෙක ලියලා 1 2 කියලා දාලා මෙතනින් වෙන්නනවා මේ moles ගාන. first equation එකෙන් from second equation වෙන්නනවා මෙන්න moles ගාන. මෙන්න H plus moles ගාන. මෙන්න නම් concentration එක. ඔන්න first part එක ඉවරයි. first part එක ඉවරයි. දැන් අපි හොයාගත්තා මෙන්න මේ අනුමාපනයේට පාවිච්චි කරපු HCl ද්‍රාවණයේ සාන්ද්‍රණය. ඔන්න පුතා දැන් ඔයාලට මේ ටික කරන්න පුළුවන්. Now do it yourself. මේ වෙලාවේ මම මේ ටික I told you මම කිව්වා ඒ පේපර් එක 2011 වල 8 question එක. right? මේ කරන්න. ඒතර ඔයාලට පුළුවන් හොයාගන්න මේ problem එක. right? Do it. මේ වීඩියෝ එකට තියෙන කාලය ඉවර වෙලා තියෙනවා. මම හිතන මේ ප්‍රොබ්ලම් එකේ කළා ෆස්ට් පාර්ට් එක. කළා. ඊතර ලකුණු 70ක් දීලා තියෙනවා ෆස්ට් පාර්ට් එකේ ටෝටල් මාක්ස්. ඒකෙන් ෆස්ට් පාර්ට් එකේ ආන්සර්ස් 3ක් ඉල්ලනවා. ඒකෙන් අපි හොයාගත්තා කන්සන්ට්‍රේෂන් එක HCl වල. දැන් ඔයාලට මේකේ ලකුණු හම්බ වෙනවා 20 marks. right? මම ඊළඟට මගේ next video එකේදී ඊළඟට මේකේ ඊළඟ steps දෙක කියලා දෙනවා. දැන් ඔයාලට continue කරන්න පුළුවන් මෙතනින් පටන් අරගෙන ඊළඟ video එකේදී මම මුණ ගැහෙනකොට ඒක කරලා ඉවරයි. එහෙනම් මම තව ප්‍රශ්නයක් ඔයාලට කියලා දෙනවා කොහොමද සම්පූර්ණ ලකුණු ගන්න කියන එක. හරිද? එහෙනම් දරුවනේ, thanks very much for you. Please wait until I will meet you from my another video. Thanks very much.